पार्ली में मैतिवारन तमाई परिसरे मार्या बाउट पत्तेलाती में परिसर अहमतिवरु परिसर अधिकारी वाले इंटिपु सभापतिवरु मैतिवारने टे बैस्सम परिसरे अमतक वेनो कालयक पोलिथीन टोन गणने मैतिवारन काले दी परिसरे टेकुतुना एवगेम पोस्टर कोटि गणने परिसरे टेकुतुना अभी दान्नवा පෝස්ටරයක ආයු කාලයේ පැය කිහිපයයි නැතිනම් දින කිහිපයයි ඒ නිසා ඒක හදන්නේ ඊටාම බාල තීන්ත පාවිච්චි කරලා ඒ නිසාම මේ වයි කාලෙට මේ පෝස්ටරයේ තියෙන විශේෂිත තීන්ත පරිසරයට එකතු වෙනවා ඒ වගේම ලක්ෂ ගන්නින් ගස් කැපෙනවා පෝස්ටර ඇලවීම සඳහා ඒ වගේම රතිඤ්ඤා ශබ්ද දූෂණයක් විතරක් නෙවෙයි රතිඤ්ඤා වල අඩංගු විෂද්‍රව්‍ය පරිසරයට එකතු වෙනවා මේ සියල්ලම නිසා මැතිවරණ කාලය පරිසරය තුල දැවැන්ත විනාශයක් සිද්ධ වෙනවා ඒ වගේම මෑත කාලයේදී අලුත් සංස්කෘතියක් එකතු වුණා පරිසර විරෝධී මැතිවරණ ව්‍යාපාරතු ඒ තමයි රතපෙළ පාලියෑම Taman ලොක්කෙක් කියලා දැනෙන්න නම් විශාල වාහන ගන්නක් Tamanගේ මැතිවරණ ව්‍යාපාරය තුල පාවිච්චි කළ යුතුයයි අපේක්ෂකයන් කල්පනා කරනවා බෝ වෙලාවට මම තනි වාහනයෙන් ඇවිත් වාහනයෙන් බයිනකොට මා තනියම පැමිණෙනකොට මා වට කරගෙන පිරිසක් නැති වුණාම බොහෝ දෙනෙක් කහනවා ඕම ආවම කිසිම ෂෝ එකක් නෑ නේද පිරිස් බලයක් පෙනෙන්නේ නෑ නේද හැබැයි වාහන විශාල ගන්නක් පාවිච්චි කිරීමෙන් පරිසරයට කාබන් විමෝචනය වීමෙන් පරිසරයට සිදුවෙන හානිය පිළිබඳ මේ ආයත කිසිම අවබෝධයක් නැති බවයි පෙනෙන්නේ. ඒ නිසා විශේෂයෙන්ම මැතිවරණ ව්‍යාපාරය තුළ වාහනවල සිදුවන ඉන්ධන දාණයෙන් ඒ වගේම පෝස්ටර් පත්‍රිකා මුද්‍රණය වීමට පාවිච්චි වෙන විදුලිය නිෂ්පාදනය කිරීමට ගල්ලඟුරු භාවිතා වීම, ඩීසල් භාවිතා වීම ආර ඇති වෙන කාබන් විමෝචනයෙන් පරිසරයට දැවැන්ත හානියක් සිදු වෙනවා. මේ පරිසරයට මුදා හරින කාබන් उरा गनी में हकिया तिबेन ने गस्वल बल ब्रेकिंग डॉक्टर की